මම නදිෂ්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක බෙදා ගන්න ලෑස්ති වෙන්නේ මම මීට වසර 11කට විතර කලින් කරපු ෆොටෝ ෂූට් එකක් සම්බන්ධයෙන්. ඉතින් ඒක විශේෂ ෆොටෝ ෂූට් එකක්. මොකද මේ මගේ ජීවිතේ මම කරපු පළවෙනිම ප්‍රොෆෙෂනල් ෆොටෝ ෂූට් එක. ඒ කියන්නේ මම ඒ දවස්වල විශ්වවිද්‍යාල ඉගෙන ගන්න කාලේ. ඉතින් මට ලැබුණු chance එකක් ෆොටෝ ෂූට් එකක් කරන්න. මම ඒක මගේ පළවෙනිම වෘත්තිමය වැඩේ විදිහට මම හිතට අරගෙන තමයි මම මේ වැඩේ කරේ. මට හිතුණා ඒ ෆොටෝ ෂූට් එක උනේ කොහොමද, ඒකේ behind scenes ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් බලන්න කොහොමද මම මගේ පළවෙනිම ෆොටෝ ෂූට් එක කරේ කියලා. ඉතින් ඒ වගේම තමයි මට මතක මම ඒකට පාවිච්චි කරේ Nikon D3000 කියන කැමරාවත් එක්ක 1855 ලෙන්ස් එකක්. ඉතින් ඒ දවස්වල ස්නූට් එහෙම ගොඩක් අපිට තිබුණේ නැහැ. අපි කරන්නේ කාඩ්බෝඩ් වලින් කාඩ්බෝඩ් එක නවලා අර ගොට්ටක් වගේ ස්නූට් එක හදා ගන්නවා. ඉතින් ඒවත් ඔයගොල්ලෝ බලන්න පුළුවන් වෙයි. ඉතින් මේ ෆොටෝ ෂූට් එක මට කරන්න ලැබුණේ ලංකාවේ ඉන්න දක්ෂ මේකප් ආටිස්ට් කෙනෙක් ඩයන් ඉන්ද්‍රජිත්. ඩයන් හැඩගැන්නු බ්‍රයිඩ්ස්ලා කිහිප දෙනෙක් තමයි මට ලැබුණේ මේ ෆොටෝ ෂූට් එක කරන්න. ඉතින් මට හිතුණා එහෙම මීට අවුරුදු 11කට කලින් මම කරපු වැඩක් ඔයගලන්ට පෙන්වුවොත් එහෙම ඔයගලන්ටත් මොනවා හරි දෙයක් මේකෙන් ලබා ගන්න, දැනගන්න, ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් විශ්වවිද්‍යාල කාලෙදී වැඩක් කරද්දී හරිම ලේසි. මොකද අපේ උදව්වට අපේ හිතවතුන්, අපේ යාළු මිත්‍රයන් නිරන්තරයෙන්ම සැදී පැහැදී ඉන්නවා අපිට උදව් කරන්න. ඉතින් මට මතක මම 10 දෙනෙක් විතර මං හිතන්නේ මගේ පිටිපස්සෙන් හිටියා මේ වැඩේට උදව් වෙන්න. ඒගොල්ලන්වත් ඕගලන්ට බලන්න පුළුවන් වෙයි කවුද කියලා. ඉතින් ඒගොල්ලෝ මේ වෙනකොට විවිධ ශාස්ත්‍රයන් වල, විවිධ කලා ශාස්ත්‍රයන් වල බොහොම දක්ෂතා දක්වමින් ඉන්න කට්ටිය. බලමු අපි වීඩියෝ එක. ඉතින් ආරාධනා කරනවා මගේ channel එක ඔයා අදම නරඹන කෙනෙක් නම් යන්න ගිහිල්ලා subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තේ bell icon එක click කරලා ඔයාලට පුළුවන් මම දාන වීඩියෝ හැම එකක්ම මගේ හරගන්න නැතිවම නරඹන්න. බලමු කොහොමද ෆොටෝ ෂූට් එක කළේ කියලා.
Big campus and all that.